මේකේ තියෙන්නේ මේකේ මොනවද තියෙන්නේ? බණ. මිනිස්සු මොකක් හරි දෙයක් වුණාම කොච්චර නේ අප්‍රමාණ විදියට බැනුම් අහන්න බැහැ. හැබැයි හොඳට මතක තියාගන්න ඕනේ මේ මුළු ලෝකයා එක පැයකට ලංකාවේ පොලිස් නිලධාරීන් සියලු දෙනාම වැඩ වර්ජනයක් මේකේ කී දෙනෙක් මැරෙයිද? කොච්චර දරුවෝ අපයෝජනයට ලක් වෙයි? කොච්චර දූෂණ සිදු වෙයි? කොච්චර හොරකම් වෙයි? කොච්චර මරා ගනීද? එක පැයක් නැවතුනොත් ශ්‍රී ලංකා පොලිස් සේවය කියලා කියන්නේ.